සියලු දෙනාටම තෙරුවන් සරණයි. සුබ කාලයක් සුබ අනාගතයක් කියලා සියලු දෙනාටම ප්‍රාර්ථනා කරනවා. අද දින සියලු දෙනාටම මා මේ අවස්ථාවේදී ප්‍රකාශ කර සිටිනවා කාලයක් පහුගිය කාල සීමාව තුළ ශ්‍රී ලංකා දීපය පුරාවටම සිදුවෙච්ච ආපදා තත්ත්වය හේතුවෙන් සියලු දෙනාම දිරිගන්වන්නට අවශ්‍ය ශක්තිය ධෛර්යය ලැබෙන්නට ඒ අවස්ථාවන් වලට නොබියව මුහුණ දෙන්නට අවශ්‍ය ශක්තිය ධෛර්යය ලැබෙන්නට මා විසින් නිර්මාණය කර සියලු දෙනා වෙනුවෙන්ම කවි කීපයක් මා ගායනා කළා. මොකද මට හිතුණා ඒ අවස්ථාවේදී එම කවි ගායනා කළොත් යම්කිසි සෙතක් සාන්තියක් සියලුම දෙනාට ලැබෙයි කියලා. ඉතින් ඒ හේතු කාරණා හේතු කොටගෙන සියලු දෙනාටම සාමය සෞභාග්‍ය තමන්ට ශක්තිය ධෛර්යය ලැබෙන්නට කියලා ප්‍රාර්ථනා කරමින් මා විසින් රචනා කරලා මා එම කවි එම අවස්ථාවේදී ඒ ආපදා අවස්ථාවේදීම තමයි මම ඒ කවි සියලු දෙනා වෙනුවෙන් ගායනා කරේ. මොකද මං ඒ අවස්ථාවට මුහුණ දෙන කෙනෙක්. ඉතින් ඉදිරියටත් මෙවැනි ආපදා තත්ත්වයන් වලට අපි කොහොමද මිනිස්සු වශයෙන් මුහුණ දෙන්නේ කියලා හිතලා සියලු දෙනාම ඒ අවස්ථාවේදී දැක්වා විශේෂයෙන් මතක් කරන්න ඕනේ අපේ ආදරණීය අපේ දේශයට පහළ වූ දේශයේ අභිමානයට පහළ වූ රණවිරුවන් අපේ ඒ ආපදාවට පත්වෙච්ච සියලුම දෙනා ළඟට ඇවිල්ලා ඉතාමත් තමන්ගේ ජීවිතය ගැනවත් හිතන්නේ නැතුව ජීවිතය පරදුවට තියලා සියලු දෙනාම ඒ අවස්ථාවේදී ආරක්ෂක අංශයන් වල සෑම කෙනෙක්ම ඉතාමත් වෙහෙස මහන්සි වෙලා වැඩ කරා. ඉතින් අපි ඒගොල්ලන්ට ආදරණීය මාගේ ශ්‍රී ලංකා දීපයෙහි සිටින සියලුම දෙනා වෙනුවෙන් මා පුංචි කවි කිහිපයක් රචනා කරා. ඉතින් ඔවුන්ගේ ජීවිත සියලු දෙනාගේ සියලුම රණවිරුවන්ගේ ජීවිත සුඛිත මුදිත වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔවුන්ගේ කරන කියන රැකී රක්ෂා ඔවුන් එම අවස්ථාවන් වල කැප වුණ ආසේම හැම කෙනෙක්ම ජයසෙත ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි කියලා මම මේ අවස්ථාවේදී මෙම කවි කිහිපය ගායනා කරනවා. අබිමන දැරූ දින හිඳ විත් දෙරණ පුරා ජය ගොස නැගුණි හදවත් වල සතුට දරා. කෙලෙසක ඔවුන් අමතක කළ නොහැක පුරා. සැම දින අගයමින් හැම හට දෙන්න නුරා. ජීවිත ගමනේ ආලෝකය දැනුණු විට. නිසි පිළිතුරක් දෙන්නම් ඔය හැම දෙනට. සුපසන් ගුණෙන් වැජඹේ හදවත් වලට විරුවන් පිළිබඳව ගැයූවෙමි අබිමනට. සැමදා සිහින් සුසුමක් හෙළමින් නිතර අබිමන ඔබේ ගැයුවේ මා මෙනෙහි කර. සුවහස් කලක් ඔබ වැජඹෙන්නට මෙපුර ජය පතනවා විරුවනි ඔබ හට නිතර. හැම දෙන බැඳී ඉන්නේ එක ලෙස සිතමින් සවි බල ඇත ඔබේ හැම විට නිසි අයුරින්. සුබ පෙර නිමිති මම පැතුවේ සිත් අදරින්. ඔබ වැජඹෙනවා විරුවනි සැම දින දිරියෙන්. සැම විට පැවරෙනා වැඩ ටික හනීක හොඳින් කරලීමටයි ඔබ වෙහෙසෙන්නේ විගසින්. නිසි අයුරින්ම විරුවනි හැම දෙන සිතමින්. මම සුබ පතමි ඔබ හට දිරි දී හදරින්. නොමියති ලොවේ කිසිදා විරුවන් මෙපුර සැරදේ ඔබේ දිවි මාවත හැම නිතර. පතමින් සියලු දේ මා සසරින් සසර ඔබේ දිරි සවිය එඩි බල ලැබෙනවා මිතුර. නිසි දින ආයුෂ හැම දෙන හට ලැබිලා දිරිගන්නවා ඔබ හැම විට මා දැඩිලා. ඔබේ. දිවි ගමනේ ඉදිරිය ගැන මා සිතලා. සවි බල ලැබේවා සැමටම සෙත් පතලා. නිසි අයුරින්ම ඔබ සැමදා වැජඹේවා. විරුවනි ඔබේ සවි බල නිති පැතිරේවා. නොමියන විරුවනේ ඔබ සැම සැරදේවා. පැතුමන් පතනවා සැමහට සෙත් වේවා. රට, ජාතිය, ආගම වෙනුවෙන් මනා මෙහෙවරක් කරන්නා වූ සියලුම රණවිරුවන් හට මාගේ හෘදයාංගම උත්තමාචාරය පුද කරනවා. ඒක වගේම ඔවුන්ගේ සියලුම ජීවිතයන් වලදී කරන කියන කටයුතු සර්වප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. දිනෙන් දින ඔවුන් පතනා සියලුම කටයුතු දියුණුවෙන් දියුණුවටම ලක් වේවා කියලාත් ප්‍රාර්ථනා කරනවා. හැම දෙනාටම තෙරුවන් සරණයි. මගේ පේජ් එක දුටුගැමුණු පරපුර කියන පේජ් එක. මේක හැමෝම පුළුවන් කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න. මම ඉදිරියටත් හැම දෙනා වෙනුවෙන්ම සෙත් ශාන්තිය ඇති වෙන්නට කියලා අපගේ ලොවුතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නා වූ ඒ සත්‍ය ධර්මය මෙනෙහි කරනමින් ඒ සියලු දෙනා වෙනුවෙන්ම සියලුම කටයුතු සියලුම රණවිරුවන් මෙන්ම සියලුම ඔවුන්ගේ පවුල්වල අයගේ සියලුම දෙනා වෙනුවෙන් මාගේ අවංක ඒ අවංක වූ ආශිංසන සුභාශිංසන මම පුද කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. සියලු දෙනාටම ජයෙන් ජයම වේවා. ස්තුතියි..